මොකද එච්චරම රහයි මේ චොක්ලට් එක ටොපිය. Don't worry, I will go you to the යාළුවෝ ගොඩක් ඉන්නවා. ඇත්තටම අපි දැනගත්තා මේ මොකද අර නංගිලා දෙන්නෙක් ඉන්නවා ලංකාවට පේනවා. Yes, you are, thank you very much. You are very understand person. We because Sri Lankan our girls, our sisters, Sri Lankan sisters is a very good. Yeah, all language. All language. And very beautiful. Please protect there is very good thing. Our sisters, no? My nangi, no. Ah, very good. Very good. Nangi, no, duwa, no, daughter. This area. අයත් ඉන්නවා. ඔක්කොම එකට සතුටෙන් ඉන්නේ. ඔයාලත් එන්න බඩු ටික අරගෙන යන්න. ඔක්කොම ඩිස්කවුන්ට් හදලා දෙනවා ඔයාලට. චොක්ලට් කන්න දෙන්න. ඔව්, චොකලට් හොඳයි හොඳයි හොඳයි. තමයි ඔව්. අපේ ෂොප් එකට ගොඩක් එන්නේ හේතුව ඩිස්කවුන්ට් එක තමයි. ඔව්. හැබැයි මේ කට්ටිය හරි මේ අර මායම් කීයක් දැම්මද දන්නේ නෑ. මෙතන මේ කට්ටියන්ට මේ අනිත් රටවල වලට සිංහලත් පුළුවන්. මං දැක්ක ඒ කට්ටිය මේ කට්ටිය සිංහල පුරුදු කරලා තියෙනවා. මොකද එහෙම කේසුත් තියෙනවා. ඒක තමයි අපේ භාෂාව ජාත්‍යන්තර කියන්න තියෙන හොඳ අවස්ථාවක් ඒක. හරි එහෙනම් යන්න. මාර්තු වෙනට આવොත් අඹසෙවණ කියන කඩේ අමතක කරන්න එපා. අඹසෙවණට ඇවිල්ලා ලංකාවේ රහට ඔයා කැමතිම විදිහට ඕනේ ඕනේ විදිහට කන්න පුළුවන්. මෙතන හොඳ සර්විස් එකක් දෙන කට්ටිය. ලංකාවේ අමාරු තත්ත්වයක ඉන්න නිසායි අපි මේ මෝල්ඩිව්ස් දරු පවුල් දාලා ඇවිල්ලා මෙතන රැකියාව කරන්නේ. ඉතින් අද සිකුරාදා දවසේ අපි මෙතන කෑම අරගෙන ඇවිල්ලා එන්ජොයි වෙනවා කට්ටියත් එක්ක. ඒ ලංකාවේ කට්ටියක් තියෙන ඉඳ හොඳයි ඈ. My darling. ඩාලින් අපි දන්නේ නෑ මොකද්ද කියලා බලන්න ඉන්නේ හරි. සුපිරි ඔබත් මාල්දිව්වන්ට ඇවිල්ලා මේ අරන් යනවා. මේ ගාන කීයද? ගාන කට්ට තියෙන 120. පොඩි ගානක් වෙන්නේ කිලෝ එක 120යි. සුපිරි. ඔයාලටත් දැන් ඔයාලට හිතෙනවා ඇති. හරි දැන් ඔයාලට හිතෙනවා ඇති මේක උදාහරණයක් මම මේ කියන්නේ දැන් මේක ගත්ත මේ ඇතුලේ මොනවා තියෙනවද දන්නේ නෑ පිස්සුනේ තනිකර ගෙදර ගිහලා බැනුම් අහන්නත් එයි. මොකක් හරි දුර්ලභ අවස්ථාවක් විශේෂයෙන්ම වයසින් මුහුකුරා ගිය කට්ටිය තමයි තම අත්දැකීම පරිණතභාවය මේ විදිහට කුඩා දුවා දරුවන්ට ඒත්තු ගන්නන්න සූදානම් කරලා තියෙන. බලන්න කොච්චර සුන්දරද ඒ අවස්ථාව කියලා. දවසක් මේ කට්ටියන්ට හරි නිවාඩු දවසක්. ඉතින් නිවාඩු දවස්වල මේ වගේ ප්‍රෝග්‍රෑම් ගොඩක් තියෙනවා අපිට බලා ගන්න පුළුවන් මොනවද ඒ ප්‍රෝග්‍රෑම් කියලා. ඒ එක තමයි අපි මේ ඉන්නේ. එහා පැත්තේ තියෙන්නේ මියුසික් ප්‍රෝග්‍රෑම් එකක් තියෙන්නේ. ඉතින් චෙක් කරලා. එහෙනම් ඉතින් අපි සමුගන්න යන්නේ වෙනත් කඩේකට යන්. මෙයත් එක්ක තමයි අද සමුගන්නේ. <laughs> මේ ලස්සන එක්කෙනෙක් ඉන්නවා පේනවනේ. <laughs> යන්න යද්දි කියත් මේ නිකන් යන්න දෙන්නෙත් නෑ මේ ටැග් එකක් දුන්නා මට. This is for you, Majam. Okay? Thank you very much. Yeah. Thank you. එහෙනම් යාළුවනේ මෙන්න මට ටැග් එකක් දුන්නා. <laughs> ඉතින් ටැග් එක දුන්න හින්දා කියනවා නෙමෙයි මොකද්ද කියලා බලමු අපි ගිහිල්ලා. මෙයා තමයි මෙහි වැඩ. මෙයා මේ මට තේරෙනවා. ඔයාලා ගෙවල් කො? මං පැලියගොඩ. පැලියගොඩ නේ. කොළඹ කෙල්ලක්. ගොඩක් කල්ද එන්නේ? මාස 6ක්. මාස 6ක්. හොඳයි නේ කඩේ. ගොඩාක් හොඳයි. සුපිරි. අපේ ඉන්නවා. ඔව්. මට දැන් ගෙවල් අපේ ගේ ඉන්නවා වගේ තමයි. අපි ආයේ හම්බෙමු තවත් අලුත් තැනකින්. එහෙනම් බුස්සරණයි මේ SNA Voice. Welcome, Welcome to Food Tree. Welcome to Fruit Tree Company for.